ඔයගොල්ලෝ හැමෝම ටෙක්ගෙජෙට්ල්ක YouTube channel එකට ආයිබෝන් කියලා පිළිගන්නවා. මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ නිවැරදිව Facebook page එකක් හදාගන්න ආකාරය පිළිබඳ. වීඩියෝ එකට යන්න කලින් ඔයගොල්ලෝ අපේ ටෙක්ගෙජෙට්ල්ක YouTube channel එකත් එක්ක අලුතින් ඉඳන් කට්ටිය නම් දැම්ම අපේ channel එක subscribe කරන්න. එහා පැත්තෙන් තියෙන bell icon එක click කරපුවම අපේ වීඩියෝ එකක් දාපුවම ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. එහෙනම් දැන් අපි යමු වීඩියෝ එකට. මුලින්ම අපි Facebook account එකක් හදාගෙන ඉන්න ඕන. මම හිතනවා මේ වෙනකොට ඕගලන් Facebook account එකක් හදාගෙන තියෙනවා කියලා. ඊට පස්සේ අපි මේ Facebook එකේ තියෙන මේ pages කියන එක click කරන්න ඕන. ඊට පස්සේ අපි මෙතන තියෙන create new page කියන එක click කරන්න ඕන. ඊට පස්සේ අපි මේ වගේ screen එකකට තමයි එන්නේ. මෙතනින් වැටෙනවා අපේ preview එක වැටෙනවා. මෙතන අපි දැන් ඉන්නේ desktop preview එකේ. ඒකට අපිට mobile preview එකටත් මාරු වෙන්න පුළුවන්. mobile preview එකට මාරු වුණාම අපිට mobile phone එක පෙන්වන විදිහ තමයි මේ විදිහට පෙන්වන්නේ. මේ තින්නේ desktop preview එකේ අපිට අපේ page එක පෙන්වන විදිහ. මම අද page එක හදන්න යන්නේ අපේ tglk academy YouTube channel එකට තමයි මම අද page එක හදන්න යන්නේ. ඒක නිසා මම මේ page name කියන එකට දාන්නේ tglk academy කියලා. මේ විදිහට tglk academy කියලා දැම්ම ඔයගලන්ට පේනවා. මෙතනත් ඒ විදිහටම මේක පෙන්වනවා. ඊට පස්සේ හරි අපි category required කියන එකට දාන්නේ science and tech කියන එක දාන්නේ. මෙතනින් select කරන්නේ ඕගොල්ලන්ට category එක. දැන් ඕගොල්ලන්ට මෙතන ගොඩක් categories බලා ගන්න පුළුවන්. මෙතන දැන් බලන්න පුළුවන් අපිට bank තව bags luggage වගේ ගොඩක් categories වලට එන මේ juice bar එකක් කරන කට්ටියට ඒගොල්ලන්ට මෙහෙම පුළුවන්. band වලට music band ඒ විදිහට වටනවා. මෙතන restaurant ඔය විදිහට අපිට ගොඩක් categories පෙන්නනවා. මේ විදිහටම අපි අදාළ කරන category එක දාගත්තම තමයි අපේ page එක ඒ category වලදී පෙන්වන්නේ. ඊට පස්සේ මෙතනට අපිට bio එකක් add කරගන්න පුළුවන්. මම දැනට bio එකක් add කරගන්න යන්නේ. ඊට පස්සේ අපි මෙතන create page කියන එක click කරන්න ඕන. මේ ඔක්කොම හරි විදිහට දාලා තියෙනවද කියලා බලලා. මේ විදිහට create page කියන එක click කරාට පස්සේ ටික වෙලාවක් ගිහිල්ලා අපි අනිත් කොටසට යනවා. ඊට පස්සේ අපේ website එකක් තියෙනවා නම් අපිට පුළුවන් අපේ website එක මේකට add කරන්න. මම YouTube channel link එක තමයි website එක වෙනුවට දාන්නේ. මේ විදිහට website කියන තැන YouTube link එක දානවා. මෙතනට අපිට phone number එකක් ඇතුළත් කරන්න පුළුවන්. ඊට පස්සේ email එක, ඊට පස්සේ location එක දාන්න මේ විදිහට තියෙනවා. ඊට පස්සේ අපි මේ shop එක open කරලා දෙන වෙලාව තමයි මේකේ දාන්න පුළුවන්. මම always open කියන එක දෙනවා. අපිට මෙතන phone number එක add කරගන්න තැන phone number එක පුළුවන්. තව email address එක දාන්නත් පුළුවන්. ඊට පස්සේ මම next කියන එක click කරනවා. මෙතන අපිට තියෙන්නේ profile pic එක add කරගන්න තමයි මෙතන අපිට තියෙන්නේ. මම profile pic එක මේ විදිහට add කරගන්නවා. මෙතන අපිට drag and drop කරන්නත් පුළුවන්. නැත්නම් add profile pic එක උඩ click කරලා මේ විදිහට profile pic එක අපිට මෙතනින් select කරන්න පුළුවන්. මම drag and drop කරනවා මේ විදිහට profile picture එක. ඊට පස්සේ මෙතන upload වීම සිද්ධ වෙනවා. එතකොට අපිට ඒකත් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන අපිට තියෙනවා cover photo එකක් add කරගන්න. මම දැන් නම් cover photo එකක් add කරන්න යන්නේ. මම add action button එක ගැන කිව්වොත් මෙතනින් අපිට button එකක් දාන්න පුළුවන් page එකට. ඊට පස්සේ අපි මේ විදිහට යන්න ඕනේ මේකේ. මම නම් මෙතනට දාන්නේ watch now කියන එක තමයි මම දැන් දාන්නේ. ඊට පස්සේ next කියන එක click කරනවා. add website link කියන එකට මම දෙන්නේ YouTube channel එකේ link එක. මේ විදිහට link එක දානවා. ඊට පස්සේ save කියන එක click කරනවා. ඊට පස්සේ next කියන එක click කරනවා. මෙතනට අපිට පුළුවන් WhatsApp එක අපේ page එකත් එක්ක connect කරන්න. මම දැන් ඒක සිද්ධ කරන්න යන්නේ නැහැ. මම skip කියන එක ඒකට දෙනවා. මෙතනින් අපිට page එකට අපේ Facebook account එකේ ඉන්න කට්ටිය invite කරන්න පුළුවන්. මම දැන් invite කරන්න යන්නේ. ඕගලන්ට පුළුවන් මෙතන invite friends කියන එක click කරලා ඕගලන්ගේ යාළුවන්ට මේකට invite කරන්න. මෙතනින් පෙන්නනවා අපිට page එක ගැන informations අපි enable කරලා තියෙනවා.
ඉතින් අපිට page එක හරි විදියට ඉන්ෆර්මේෂන්ස් අරගෙන හොඳින් පාවිච්චි කරන්න පුළුවන් වෙනවා. මම ඔයගලන්ට රෙකමන්ඩ් කරන්නම් මේවා enable කරන් තියාගන්න කියලා. ඊට පස්සේ මේ done කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් ටික වෙලාවකින් page එක මේ විදියට create වෙලා තියෙනවා. මේ තියෙන අපේ page එකේ මේ විදියට විස්තර බලා ගන්න පුළුවන්. අපිට page එකට post එකක් මේ විදියට දාන්න පුළුවන්. post එක දාන්න පුළුවන් අපිට මේ විදියට. අපේ page එකෙන් post එක දැම්මම අපිට මේ විදියට ඒ post එක බලා ගන්න පුළුවන්. මම හිතනවා ඔයගලන්ට මේ විදියට page එක create කරන්න හැටි හොඳින් තේරුණා කියලා. වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට like කරන්න, මේ වීඩියෝ එක තව කෙනෙකුට බලන්න share කරන්න. Techgadgetlk YouTube channel එකත් එක්ක එකතු වෙන ඔයගොල්ලෝ හැමෝටම ස්තුතියි.